හායි සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් මං ඊයේ මෙන්න මේ 1500 පැකේජ් එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කළා පේජ් එකට. ඉතින් කිහිප දෙනෙක් මගෙන් ඇහුවා අනේ වීඩියෝ එකේ අයිටම් ටික පැහැදිලිව පේන්නේ නෑ. ඉතින් ඒක නිසා අපිට මේ 1500 පැකේජ් එකට ඇඩ් වෙන අයිටම් ටික පෙන්නන්න කියලා. ඉතින් එයාලා වෙනුවෙන් ඔයාලා හැමෝටම තමා මම මේ වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් මං පෙන්නන්නම් අපේ 1500 පැකේජ් එකට ඇඩ් වෙන අයිටම් ටික. මේ ඔටෝග්‍රාෆ් එක ඇඩ් වෙනවා. මේකේ කලර්ස් පාට ගොඩකින් පේජස් තියෙන්නේ. මේ ඔටෝග්‍රාෆ් එකයි. ඒ වගේම මෙන්න මේ ඉයරින් එක, පර්ෆියුම් එකක් ඇඩ් වෙනවා. මේක ඔයාලට ජෙන්ට්ස් එකෙන් වුණත් ගන්න පුළුවන් ලේඩිස් ජෙන්ට්ස් දෙකෙන්ම ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ කියුට් බූල් එක, හෙලෝ කිටි ඉන්නේ. මේ කියුට් බූල් එක ගන්න පුළුවන්. හාට් තුනේ කී ටැග් එක, කියුටෙක්ස් එකක්, බටර්ෆ්ලයි හෙයාර් ක්ලිප් එක, ඒ වගේම මෙන්න මේ ෆ්ලෆි හෙයාර් ක්ලිප් එක, හෙලෝ කිටි ඉන්න ෆ්ලෆි හෙයාර් ක්ලිප් එකක්, බෝ ක්ලිප් එක, මෙන්න මේ හෙයාර් ක්ලිප් එක, ඒ වගේම මෙන්න මේ කොම්බ් එක, තව අන්තිමටම ඇඩ් වෙනවා මෙන්න මේ අයිබ්‍රෝ පෙන්සිල් එක. ඉතින් මෙතන අයිටම් 14ක් තියෙනවා. මම මේක හදලා තියෙන්නේ බ්ලූ කලර් එකෙන්. ඔයාලට කැමති කලර් එකකින් ගන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ ෆ්ලෆි ක්ලිප් මේ පොඩි එක වෙනුවට මෙන්න මේ ෆ්ලෆි ක්ලිප් එකත් ගන්න පුළුවන්. මේක වෙනුවට මේකත් ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ අයිටම් ටික තමා අපේ මේ 1500 පැකේජ් එකට ඇඩ් වෙන්නේ. ඔන්න මගෙන් මැසේජ් එකක් දාලා අහපු ඔයාලා වෙනුවෙන් තමා මම වීඩියෝ එක ගෙනාවේ. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. මං ආයෙම අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. කියන්න ඕනේ මං මේ පාර තාම සීසන් එකට මොකුත් ඔෆර්ස් දුන්නේ නැහැනේ. ක්‍රිස්මස් එකට ඔෆර්ස් දුන්නේ නැහැ. දැන් මං අද හරි හෙට හරි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නම් මං මොනවද දෙන ඔෆර්ස් කියලා. ඉතින් අපේ පේජ් එක ෆලෝ කරලා ලයික් කරලා තියාගන්න. මොකද ඔයාලට මං මේ වීඩියෝ එකෙන් නෙමෙයි ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් අපි දෙන ඔෆර්ස් ගැන කියන්නම්. ගොඩක් ඔෆර්ස් දෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා ගොඩක් අයිටම් වලට. ඒක නිසා අනිවාර්යයෙන්ම අපේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න. ඔයාගේ යාළුවටත් ෂෙයා කරලා ලයික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම බුදු සරණයි.